Java Institute එකේ DBMS question set 25 එකත් එක්ක මේ question set එකට අදාළ scenario එක ගොඩක් කතා කරලා තියෙනවා. ඒ data set එකටම අදාළව තවත් query ටිකක් ලියන්න තමයි මෙන්න මේ question set එකේ තියෙන්නේ. හරි අපි බලමු එහෙනම් පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. Find the average obtained in the first term mathematics subject. හරි මේ question set එකේදී අපිට තියෙන්නේ average එක සම්බන්ධ question ටික. අපි බලමු එහෙනම් කොහොමද පළවෙනි question එකට query එක එන්නේ කියලා. මෙන්න මේ විදිහට අපිට අලුත් keyword එකක් හම්බුණා AVG කියලා. AVG කියන්නේ average එක. يعني මෙන්න මේ mark මෙන්න මේ කොටසින් ඉන්න අපිට mark නේ mark column එක නෙමෙයි mark column එකකින් AVG average එක ගන්න from student මෙන්න මේ table එකකින් මම join කරගෙන තියෙනවා මොකද mathematics subject එක සහ first term කියන එක අපිට දීලා තියෙනවා. first term එකෙන් mathematics subject එක කියන එක අපිට ගන්න condition විදිහට ගන්න නම් අපි ඒ table එක join කරගෙන තියෙනවනේ. අන්න ඒ දෙකට inner join එකක් තමයි මේක හරින් තියෙන්නේ. හරි අපි බලමු එහෙනම් average mark එක මොකක්ද කියලා. හරි ඔන්න ඔය විදිහට 71.845ක් අපි average mark එක ගෙනවා. හරි ඔන්න ඔය විදිහට තමයි පළවෙනි ප්‍රශ්නෙට query එක හම්බෙන්නේ. හරි එහෙනම් අපි බලමු second question එක මොකක්ද කියලා. second question එකේ තියෙන්නේ find the average obtained in the second term single subject. second term එකේ single subject එකට ගත්ත average mark එක හොයන්න කියලා. හරි ඔන්න ඔය විදිහට තමයි කලින් එකම තමයි කලින් එකේම second term එකේ වෙනස් වුණා mathematics කියන එක සිංහල විදිහට term එක second විදිහට. අපි බලමු මේකේ average එක මොකක්ද කියලා. ඔන්න average එක 87.8875 කියලා ආවා. ඔන්න ඕක තමයි අපේ second question එකට answer එක වෙන query එක. හරි අපි බලමු එහෙනම් third question එක අපිට මොනවද තියෙන්නේ කියලා. third question එක විතර අපිට තියෙන්නේ find the average of the marks obtained by Sajitra Wickramasinghe student in the all subjects in the examination held on this date. මෙන්න මේ date එක Sajitra Wickramasinghe එයා සහභාගී වෙන ඔක්කොම subject වලට අරගත්ත average එක තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි ඒක query එක එන්නේ. මොකද average අපි mark වලින් average එකක් වෙන නිසා mark කියන එක තමයි average කරන්නේ. මොකද table එක මෙන්න මේ table එක inner join කරන්න ඕන. මොකද subject එකත් එක්ක ඉතුරු table එක නේ කියන්නේ subject එක ඊට පස්සේ term එක සහ student කියන table තුන. මොකද අපි student කෙනෙක්ගේ නමින් මේක හොයන්නේ exam date එකකින් හොයන්නේ ඒ වගේ දේවල් නිසා අපි මේක මෙන්න මේ table එකකින් join කරගත්තා. හරි අපි බලමු මෙයාගේ average mark එක මොනවාද කියලා. ඔන්න එයාගේ average mark එක තමයි 60.2.09. ඔන්න ඔය විදිහට තමයි අපේ third question එකට query එක හැදෙන්නේ. අපි බලමු ඊට පස්සේ අපේ fourth question එකට කොහොමද query එක හම්බෙන්නේ කියලා. ඒක තියෙන්නේ arrange the marks obtained by the all student class 11 in the first term in ascending order. ඒ කියන්නේ 11 එක class එකේ students ලගේ students ලගේ 11 students ලගේ marks එක ascending order එකට හදන්න තමයි තියෙන්නේ. අපි ඔන්න කොහොමද කරන්නේ කියලා. හරි ඔන්න අපි students ලගේ data ටික ඊට පස්සේ මොකද අපි මේක class එකකින් සහ term එකකින් සහ mark වලින් ගන්න නිසා අපිට මේකට class term කියන සහ index student කියන ඔක්කොම table ටික මේකට join වෙන්න ඕනේ. inner join එකේ මම ඒක කරගෙන තියෙන්නේ මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට එනකම්. හරි ඊට පස්සේ මම condition එක දීලා තියෙනවා අපේ class එක ඉලවන්නේ සහ term එක first term. අපි බලමු ඊට පස්සේ මේකට කොහොමද එන්නේ කියලා. ඔන්න ආවා ascending order එකට අඩු මේකේ ඉඳන් වැඩි මේකට කොහොමද අපේ data ටික එන්නේ කියලා. ඔන්න ඔය විදිහට තමයි question set 25 එකට අපිට queries හම්බෙන්නේ. එහෙනම් අපි ඊළඟ question set එකෙන් හම්බෙමු. ඔයාලට වීඩියෝ එකට thank you.